අපි අද බලමු රිබන් ටෝස්ට් කේක් එකක් හරිම ලේසියෙන් විනාඩි 5න් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් ගෙදර මුකුත්ම කන්න නැති වෙලාවට ගොඩාක් පහසෙන් හදාගන්න පුළුවන් කේක් එකක්. ඉතින් මුලින්ම අපි භාජනයකට බටර් මේස හැඳි 2ක් දාගන්න ඕනේ. ඉතින් ඒ වගේම අපි සීනි ග්‍රෑම් 60ක් අරගන්නවා. 60ක් අරගෙන අපි ඒ ටික බ්ලෙන්ඩ් කරගෙන අපි සීනි පවුඩර් එක තමයි මෙතනදී ගන්න. ඉතින් සීනි පවුඩර් එක ගන්න අපිට බටර් එකත් එක්ක හොඳට මික්ස් කරගන්න. සීනි පවුඩර් එක ගත්තාම ගොඩක් පහසු හින්දා. ඉතින් බටර් ටිකයි සීනි ටිකයි හොඳට මික්ස් වෙනකන් අපි කවලම් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි එකතු කරගන්නවා ලුණු තේ හැඳි 8න් එකක් වගේ මෙන්න මේ වගේ පොඩි ප්‍රමාණයක් එකතු කරගන්න ඕනේ. ඒ වගේම වැනිලා තේ හැන්දක් අපි එකතු කරගන්නවා. ඉතින් ඒ ටිකත් හොඳට මික්ස් කරගත්තට පස්සේ අපි මෙතනදී එක බිත්තරයක් කඩාගෙන මේ විදිහට දාගන්න ඕනේ. ඉතින් මේ ටික මික්ස් කරගද්දී ඔයාලට විස්ක් එකක් නැත්නම් ගෑරප්පුවක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලයි ගෙදර බීටර් එකක් තියෙනවා නම් බීටර් එකෙන් උනත් මේ ටික හොඳටම බීට් කරගන්න ඕනේ. මොකද මේ ටික හොඳට බීට් වෙන තරමට තමයි අපිට පුළුන් වගේ කේක් එක රහට ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් හොඳට සුදු පාටට එනකම් මේ ටික අපි බීට් කරගන්න ඕනේ. මේ ටික හොඳට සුදු පාටට ආවට පස්සේ අපි මෙතනදී පිටි ගන්නවා ග්‍රෑම් 100ක්. පිටි ග්‍රෑම් 100 අපි හලා ගන්න ඕනේ. ඒ හලා ගන්න එකටම අපි බේකින් පවුඩර් තේ හැඳි එකකුත් දාගන්නවා. අපේ කේක් එක පිපෙන්න ඕනේ හින්දා. ඉතින් මේ වෙලාවේදී මේ දෙකම හොඳට හලා ගන්න ඕනේ කැට නැති වෙනකම්ම. ඊට පස්සේ අපිට පුළුවන් මේ ටික ඔක්කොම හොඳට හැඳි ගා ගන්න එක පදමක් එනකන්. ඉතින් අද අපි රිබන් කේක් හදන හින්දා අපි මේ හදාගත්ත මිශ්‍රණය කොටස් දෙකකට කඩා ගන්නවා. ඉතින් මම මේ ටිකක් අරගෙන වෙන භාජනයකට දාගන්නවා කලර් දාගන්න ඕනේ හින්දා. ඉතින් අපි හිතමුකෝ ඔයා ෆුඩ් කලර් දාගන්න කැමති නැහැ කියලා. එහෙම කැමති නැති කෙනෙක් නම් ඔයාට මේ විදිහටම ටෝස්ට් කරන්නත් පුළුවන්. අද මම රිබන් කේක් විදිහට හදාගන්න හින්දා මේ එක මිශ්‍රණයකට රෝස පාටට දාගෙන ඒ ටික හොඳට මික්ස් කරගන්නවා. ඒ වගේම මම වෙන් කරගත්ත අනිත් මිශ්‍රණයට මම කොළ පාට ෆුඩ් කලර් ටිකක් දාගන්න. ඉතින් මෙතනදී ඔයාලට කැමති ඔයාලගේ ගෙදර තියෙන කලර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මම ටෝස්ට් එක හොඳට රත් වෙනකන් තිබ්බා. ඉතින් මෙන්න මේ කොළ පාට බටන් එක නිමුණට පස්සේ මම අපේ මිශ්‍රණය හදාගත්ත මිශ්‍රණය ටෝස්ට් එකට දාගන්නවා. ඉතින් මේක ටෝස්ට් එකට දාගත්තී ටෝස්ටර් එකට බටර් ටිකක් ගාලම මේ මිශ්‍රණය දාගන්න. එතකොට ඔයාලට ඇලෙන්නේ නැතුව ගලව ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට මේක වහලා මෙන්න මේ කොළ පාට ලයිට් එක නිවෙනකම්ම මගේ ටෝස්ට් එකට අනුව නම් කොළ පාට ලයිට් එක නිවෙනවා. ඉතින් ඔයාගේ ටෝස්ට් එකට අනුව ඔයා සෑන්ඩ්විච් හදන විදිහට නිවෙනකම්ම මේක තියාගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඉතින් දැන් හොඳට හැදිලා තියෙනවා. ඔයාට මේ වෙලාවේදී අනිත් පැත්ත හරව ගන්නත් පුළුවන් ටෝස්ට් ටික. එහෙම නැත්නම් මේ විදිහටම ඔයාට ගන්නත් පුළුවන්. ඉතින් විනාඩි 5ක්වත් යන්නේ නැහැ මේ රිබන් ටෝස්ට් කේක් එක හදාගන්න. ඉතින් ගොඩාක් ලේසි. ඔයාට හදිස්සියට කවුරුහරි ගෙදරට එනවා නම් නැත්නම් පොඩි බඩගින්නට ඉක්මනට විනාඩි 5කින් අමුද්‍රව්‍ය ටික ගෙදර තියනවා නම් හදාගන්න ගොඩාක්ම ලේසි රෙසිපි එකක් තමයි මේක. ඒ වගේම අපි හොඳට බීට් කරගන්න හින්දා හරිම පුළුන් වගේ සොෆ්ට්. ඉතින් කේක් කන්න කැමති ඔයාලා මේ රෙසිපියට නම් අනිවාර්යෙන්ම කැමති වෙයි. මට ඒක විශ්වාසයි. ඉතින් හදලා බලලා අපිටත් කියන්න නම් අමතක කරන්න එපා. අදට ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.